තියන්න අනේ එතන කන්න තියන්න එක කියලා දෙන්න තියෙනවා. දැන් බලන්න පොඩ්ඩක් මේ ගාන හදන්න මේ මට ඕනේ මේ ගානේ තියෙන වටිකේ පොඩ්ඩක් ඔයගොල්ලන් කරන්න මෙන්න මේ ටික තමයි දැන් වතුර ඉහිලා තියලා දැන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් තියෙනවද මේ මුලදී ඉහිලා මෝටර් වොලියුම් එක කාටද සමාන මෙතෙන්ට දාපු මෙතන තියෙනවානේ අර මෙතන බෝල්ස් 18ක් ඒ 18ට වොලියුම් එක තමයි මෙතන තියෙන්නේ ඒක තේරෙනවද සමහර ගණන් තියෙනවා මේ මුන්නේ වෝටර් කතාන් වල පොඩ්ඩක් අහගන්න ඕන මම කියන දිනකට තියෙනවා දැන් මේකේ මේ මෙතන හිස් තියෙන්නේ 3 cm 50කට නම් හරිද අපි මේකට 50ම හරියට බෝලයක් දැම්මොත් 3 cm 50 මොකද ඒ ඒක හරියටම දීලා ස්පිලින් ලෙවල් එක ස්පිලින් ලෙවල් කියන්නේ පුත්‍රායන මට්ටම සිංහලෙට. ඔන්න මෙන්න උඩ අත්ත ළඟටම ඇවිල්ලා නවතුන. නෑ රොම් කියලා වටන පුත්‍රායන. ස්පිලින් ලෙවල් හරිද? අප් ටු ද බ්‍රින් කියලා කියනවා. බ්‍රින් කියන්නේ ගැටන. මේක 50ම දැම්මොත් මේ මෙතන තියෙන්නේ මෙතන 50ටයි ඉඳ තියෙන්නේ. අපි දාන්නේ 50. එතකොට හරියටම 50 50 කියලා මෙතන නවතුන. බැරි වෙලාවත් අපි 60 එකක් දැම්මොත් මොකද ඕසෝ එයා මට කියලා දැනනවා ඕසෝ වල වොලියුම් එක කියලා දැන් මේකට 60ක් දැම්ම කොච්චර ඕසෝ වෙනවද මෙතෙන් එනකම් පිළිලා තියෙන්නේ දැන් 60 එකක් දැම්ම මේකට ඒකවල 60ක් ඉහළ යන්නේ නැහැ 60ක් ගන්න ඉන්නේ නැහැ 50යි ඉන්නේ 10ක් උඩලා යනවා හරි 40 එකක් දැම්ම 40 එකක් දැම්ම තව 10කට ඉහළට වෙනවා ඔය සිතුේෂන් තුන දෙනවා මේ මෙතන තියෙන මේ වේකන්ට් මේ වේකන්ට් ස්පේස් එක තියෙනවා නේද මේක මේ ධානයේ වොලියුම් එකට වඩා අඩු නම් ටිකක් දුරකින් නවතුනවා හරියටම සමාන නම් ස්පිලින් ලෙවල් එකටම තියෙනවා මේක වැඩි නම් ටිකක් උඩට යනවා ඒගොල්ලන් අපේ ධානය කරා මේ උතුරලා ගියා 10 cm මේ ධාතු මේ වොලියුම් එක
මෙන්න මේ මම රස් පාටින් ඇඳලා තියෙන්නේ මේ වෝටර් මෙතන තියෙන වෝටර් ලෙවල් එකනේ මේ එක්කෙන් ඉඳලා කියන්නේ මෙන්න මෙතන තියෙන වෝටර් වල වොලියුම් එකයි මෙන්න මේ 18 ස්පියර්ස් වල වොලියුම් එකයි ඉක්වල් ඒ කියන්නේ එක්කසට තියෙන සිලින්ඩරේකේ තියෙන වතුරයි මේ වගේව 18ක වොලියුම් එකයි සමාන වෙන්නේ නැහැ නේද ඒක ඒක සමාන කරගන්න විතරයි හැබැයි දැන් මේ වෝටර් තියෙන්නේ සිලින්ඩරේකේ ඉඳලා මේ වෝටර් වල වොලියුම් එක හොයනකොට සීල් එකයි යූස් කරන්න කොහොමද? ඒ කියන්නේ මේ වෙස්ලි එකේ චේප් එක ගන්න කියලා තියෙන වෝටර් වල එක ප්‍රොපර්ටි එකක් නේද? දාන දාන වෙස්ලි එකේ හැදේ ගන්නවා කියන්නේ. හරි. ඒ හින්දා මේක දැන් වතුර ටික තියෙන තාම සීල් එකේ. ඒ හින්දා මේ වෙලේ 2 සීල් එකක් තියෙන්නේ. මොකද ටිස්කෝ ටින් එකක් වගේ පොඩි එකක්. අර උඩට ගිය වතුර ටික මුදවල අරකට ගත්තොත් මිදෙන්න අරකට ගත්තොත් මෙන්න මේ ටිස්කෝ ටින් එක වගේ අයිස් ටිකක් එන්නේ. I R square H. Pada yang parisan ini no R ayo deka. Meke R kiri deh. Meke R kiri deh. A over 2. Mana? A. Mee jahat kan dah, mau ikan ini. Ali. Mee angin R equals 7, H equals 8. R 7 mile 8 pusat me goes by H. And then I know that means in the radius ke 7 I take it to the meter kodi kasnya tina me mogul 522 over 7 dana to nanti ke ඕනේ නෑ මොකද නේද අපි අරකට තියාගමු ඒ දෙක සමාන කරන්න කියනකොට මේ පැත්තේ 5 2 වෙනවා මේ පැත්තේ 5 2 කඩලා පපනවා 2 over 7 දැමක් කට් වෙනවා ඉතලේසි දෙපැත්තම ඉක්වේෂන් එකක් මේ ෆෝම් කරන්න කියන්නේ මේ ඉක්වේෂන් එකක් නේ x equals කියලා මේක දෙපැත්තම තියෙන 5 කැන්සල් වෙලා යනවා ඉතින් අපි 5 වලින් තියාගත්තම කොහොමද උගන්න්නේ එහෙම තේරෙන්නේ නැත්නම් 22 over 7 දැම එක් කට් වෙනවා හරි 5 R is parisam enna kalpana ko 7 into 7 h equals h no par parti h ne eto thumba den 49 by 8 onna hoya thina mokadda mena me ilangata 18 balls 18 times 4 over 3 pi r cube formula එක ඉගෙන ගන්න ඕනේ විභාගෙට තුට්ටක් කරන්න ඉවරයි ඉතින් අවුරුදු 11 අවුරුදු වෙනකන් ගණන් වැඩක් නෑ එක ගන්න ඉවරයි එහෙනම් ඊළඟ කොහොමද කරන්නේ කියන ප්‍රශ්නේ හිතන්න ඕනේ ආයෙ එහෙම තියාගමු දැන් ඉතන ආයෙද කියනවා r කියන්නේ මොකද්ද a 3 නේ එකක් කොහොමද කොටස් සිම්ප්ලිෆයි කරන්නේ මොනවාද ආයෙ ආයෙ රකට 24 5 මේක තමයි ෂෝට්කට් එකක් තියෙනවා මෙහෙම කරන්න පුළුවන් මේ දෙක වෙන මොකක් නැතුව
සමහර ළමයි අපිත් එහෙමයි. අපිත් එහෙම ළමයි ඉන්නවා ඒ පරිසරයේ. අපි මෙහෙම කරනවා. කෙලින්ම ලියනවා සිලින්ඩර් එකේ වොලියුම් එක. මොකද I R square A equals 18 times 3 over 4 I R 3. කෙලින්ම මේ කියන්නේ අර ලකු පාටෙන් කියලා ඒ පොඩි සිලින්ඩර් එකේ වොලියුම් එක මේ කියන්නේ. මේකට අර වාගේ සබ්ස්ටිට් කරන ෆයිල් R කියන්නේ R-මයි H කියන්නේ H-මයි 18 3 over 4 5 කියන්නේ 5-මයි R කියන්නේ 8. දැන් මොන මේකේ H එක සබ්ජෙක්ට් එක හැදලා දෙන්න පුළුවන්. මේ 5R ස්කවයර් එකකින් බෙදුවා නම් හරි. 5 කියන්නේ දැන් මෙතන 7 7 ස්කවයර් නේ. මේ දෙකෙන් බෙදන්න පුළුවන් මොනවද? 18 නැත්නම් දෙපැත්තම 49 5 වෙන බෙදන්න පුළුවන්. අපි අර ඉස්සෙල්ලා කියන්නේ මේ පැත්තේ වැඩි වෙලා තියෙන කේ සබ්ජෙක්ට් එකේ හැදෙන මේකකින් හකට දෙන්න 18 04 58 එන්නේ මේ හැම ඉරක් ගහලා එතන ගන්න. කොහොමද මේ මේ පාට ලෝ ගන්න එපා එතන දැක්ක දිනවනේ. ඒක කොහොමද ඉරක් ගහලා මේ පිට ගන්න මෙතන දීක 5 7 7 7 මේක. යක දැන් කොහොම හතර තියෙන නිසා ඒක ටිකක් එහාට පෙර එහා නින්දා. එතකොට 5 5 cancel. ඔව් මතක් කරගන්න. අනිත් අද අපරෙන් තුනෙන් දීලා බලමු. ඊට පස්සේ තුමාර 6යි 6 අර 4යි 29 අපි ටිකක් පහු වෙනකොට අර විදිහ තමයි යන්න වෙනවා නැත්නම් මුලා වෙනවා දැනට වෙන වෙනම හදාගෙන ඉස්සර ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ මෙතන තියෙන්නේ අර 18ක් බෝල්ස් 18ක වොලියුම් එක. ඕල් ලියන් වොලියුම් ඔෆ් 18 ස්පියර්ස් කියලා ලියලා 18 ගන්න අන්තික එක ඈ. පස්සේ 18කින් වැඩි කරන්නේ නෙමෙයි නේපා. ෆස්ට් ස්ටෙප් එකේම we have to write 18. 18 times volume of sphere. ඔය හරියට අකුරු මාරුම R කියන දැන් R වෙනවා, A කියන දැන් R වෙනවා. හරියට බලලා ලියා ගන්න ඕනේ. ඒක තමයි වර්ණ විතර. මම නෑ වැරදි ලවු. තාගින් බලලා ලියන්නේ නෑ. අර මම ඒ වර්ණ වල තමයි කියන්නේ විශේෂම අලුතෙන් මොනවා හරි sphere එකක් හරි cone එකක් හරි වුණා. ඒකේ R එක මොකද R එක කියන්නේ always our formula is the letters R and A. ඒ දෙකේ values ලියාගෙන ඉන්න. අපි ගහයි ගන්නුනේ මේ එක සබ්ස්ක්‍රයිබ් කර. ඊළඟට මම හදනවා ආවි අපාට එකක් තියෙනවා. පාර්ට් 3 යූස් ඉන් ද ලොගරිథම් logarithm find the volume value of h to one decimal place right now then we data dahari gane parni syllabus ekek inne dan aaye ewa thama anthulata ayilla logarithm selin dena part ek danne 2018 gane parana me avudu pahen pahen aluthen 2010 15 eke inne ithak issala group ekek dan aapahu ayilla therana dan denne ehema oya uttareta logarithm selin hadanna balanna dan meka liya ganna men men x equals ke liya ganna logarithm nam hadanna meka purvenna hondai naththam vena vena hoyala vena vena hoyala eka koi vaasikuth ena meka lapu wenna mon gennanne eka ne me wala dunoth kohe wala dunoth kiyala dannenne hariyo hondai naththam වැරදිම මේ
එහෙම හැදුවොත් පොඩි වාසියක් තියෙන මේකට ලකුණු වෙන උදේ නල් ක්ලික් වෙනවා 2 marks or 3 marks 2 marks or 3 marks මේක ඒවට 3 marks එහෙම මේ රියන් එකේ පොඩි වාසියක් තියෙන Right, number 3 logarithms done කරපට ගන්න ඩොක් ටේබල් එකේ තියෙනවනේ නම් ගියා ගන්න Now number 3 x equals 24 over 49 a cube find the value a equals 1.75 substitute first 24 1.75 3 times over 49 now write the logarithmic formula h equals takanya ඒවා නම් ඉතින් බඩේ බත් පිපාවි පටපට ගාලා හදන ලොගරිතම්ස් කියන්නේ ප්‍රොබ්ලම්ස් කුත් තියෙන අනේ පුරුද්ද කරන් මෙතන ලොගරිතම් වල අප බැලුවා අර බැලුවා වැඩි කරලා අර ලොග් බැලුවොත් දෙයිද ඒවා ගැටලු හැකින් තියාගන්න ඉන්නේ ගැටලු තමයි ඉස්සර වෙන්නේ මම මෙතේ කියන්න ඉන්නවා නිසා AGH equals AG 24 අර බලන්න හොඳ ලස්සන පැහැදිලි තියාගන්න පැහැදිලි වෙන්නේ නැත්නම් Taman තමයි වරදී මෙන්ජාරි ච පවර් It goes to the before AD. The AD 1.75 minus AD 49. Oh, balan bagan ni mukut aktif na. Ni kamu pat pat dal. Ni ke log balan na. Ni ke log balan tu ni mai dikaran na. Ni ke log balan. Oh, nama pat ke kerja ni sebelah. Oh, kedua. DH. Before the decimal point, two digits, one point. This is after the game. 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 38.02. Plus three times. Before the decimal point, one, 0. 17.5 මේක නම් මුකුත් නෑ පටකට ගාලා ඉන්නවා පෑනෙන්නේ මුලන්නව හදාන්න යන්නෝ කීතියි අරකින් තමයි පිට වෙලාව ගන්න 49 0 69 02 හරිද දැන් මේක බෙදලා ගියාම මේක හිමුම ලියන්න මේකෙන් ලියන්න ඕනේ නැත්නම් වෙලා මාදින පෑහෙන ලියන්න තියෙනවා නේ ලාස් කුණේ වයි කරන්න උමරා බින්දුවයි तुम्हारा अपना नाम है बागना ने तीन लड़के में अधिकार दिलवाए ने तुम्हारा बिंदुए तुम्हारा अपना नाम है तुम्हारा कत्तर बोला है तुम्हारा दिला है एक टाइम तुम्हारा माइनस दें कार्पेट बोले हम जिसे हम लॉक करना था लोगों ने बाहर करते हैं वाल बाहर करते हैं निकालना था मोड़ था लोग कार्पेट එනකොට වාස්තුවේ නේ අනිත් ගණන් වල කටකට වල් ගන්න කියන ලොගරිතම්ස් ගන්න දැක්කම 1.3802 at the 0.7290 2 9 0 1 2 එකයි නමේ හයි කයි Subtract 1.6902 0 9 1 4 0 41 9 ලස්සන කියන්නේ පැහැදිලි ඔබ බලන්න මම ලියලා තියෙන එකයි ඔයාලට තේරෙන්නේ එක කෙලින් සමාන ලකුණු වෙනවනේ මෙයා වෙන වෙනම ඇඩ් කරලා ගන්නවා අස්සෙන් මොකද කියන්නේ විභාගයකට බලන්න කියන හරිය සම්පූර්ණ. හැමතිස්සෙම පේපර් එකේ එනකොට බලන්න කියන සතුටේ විදිහට උත්තර කියන්න. එතකොට හරි වාසි. බලනකොටම මේ කට්ටු ගාලා මේ කට්ටු ගාලා අර මේ කල ගාලා ඔය යපාන්න නම්
මූණ කාරණේ තියෙන්නේ කියලා ගත්ත ගමන් තේරෙනවා ඉතින් රාගු හැමතැනම පැතිරෙනවා කරන්න දෙන්නේ නැහැ බලන්න එන්න හොඳ ඉම්ප්‍රෙෂන් එකක් දෙන්න පේපර් එක ලස්සන කරගෙන කලර් දෙලා ගන්න ගන්න ඈ මේ අකුරු ලස්සන කරන්න බෑ දැන් තියෙන අකුරු ලියන්න හැබැයි පියර් වෙන්න එහෙනම් දැක්කන් දිනකොට හොඳට තියෙන නාට්‍ය දිනකොට මේ මාට ඕම ලියන්න ඒ ලියන්න කොහොමද අත මොකද ලස්සන ලියන්න ඕනේ ඒ ලියන්න and now it equals මෙයාගේ log එක නැති කරන්නේ මහා කැප්පේ ඇන්ටි log නේ line එක up 0.4190 ඇන්ටි log බලන්න මේ ටික විතරයි මේකෙන් බට් එක දෙන්නේ decimal point එක then it equals 4190 නේ 4190 එහෙම රීඩ් කරන්න ඕනේ 4183 is there 83 is there 26 2 මේව නම් අරගෙන ඉපා ඉතින් ඈ 83 නේ එතකොට තවරි 7 7 is 14 1 make a less than 5 no need to add them 2.6 cm kalak na ka padne lasan karan dahan ki hai then aku padai hu amu to amu ganan thiyena ewa man kiya denna onna hadala paste karala den me rupayak mathin lasana ganna ape kawada potapath koya thiyenne egolo aluth ekak hadala dun mamai ganna anne eka thama aluth ganan paste karanna man kiya denna puluwam api e kiya denna nathuwa karapu balanna mean එක හොයන්න තියෙන sigma fx a ගන්න ඕනේ. එතකොට a sigma tens problem එක දැන් අහ ගන්නන්නේ නැහැ. ඒක අහ ගන්න ඕනේ. graph එක බෑලා. graph එක අමින් තුනම මේ ඒක කරන්න කතාව කරන්නේ. graph එක එපා ගන්න. ආදීන මේක අතන පුළුවන්. මේ ගන්න මුළු ගානම පුළුවන් සිමල්ටේනියස් ප්‍රොබ්ලම් එක මුළු ගානම පුළුවන් සමහර ඒවා කියන එකක් දෙකක් අන්තිම කොටස් ප්ලෑන් වේග් ලෙවල් එකකින් ඉන්න බැරි ඒ මුල හරියට පුළුවන් පුළුවන් හරි ජියෝමෙට්‍රි ගණන් වලින් එකක් විතර පුළුවන් වෙයි දෙකම නම් බැරි එකක් තව කරලා නැහැ නේද කියලා හරි දැන් හදමු අපි 2019 ගන්න කියලා ඒක හැදලා මම නවත්තනවා අනිත් දවසේ මේ නවත්තන ගැන මේ පාඩම ඉවර කරනවා අනිත් දවසේ කතා වෙන්නේ ඔකට අරින් ගන්න ඈ අදම හදන්න එතකොට හරි ෆෝමියුලා එක මතකයි නේද මොකම එකකට ලියා ගත්තා නම් හොඳයි පද්දාසිය කියලා ඉල්ලලා මෙතනම එක දාන්න ඕන මතකෙ තේරුම් ගිහින් ලියා ගන්න බෝලින් වල කෝන් සිලින්ඩර් ස්ටියර් කරන්නේ ගුණනේ කියන්නේ සර්ෆස් ඒරියා එකයි වොලියුම් එකයි තුනම පොඩි ඒ ෆෝකරේ කියලා ඉඳලා කල්ලා කියලා තියෙනවානේ පොඩි බෝඩ් එකක් අහගන්න මිත්තේ ඔය මේ තාත්තට කියලා මේ හරි මේ ආ තාත්තට කියන්න දෙයක් නෑ මේ මොනවද මේවා පිටිෆෝම් තුනේ සීට් එක තියෙන එක මොකක් හරි කතුල පිටි ගණයක් දාලා පිටි එකකින්
සයින්ස් වලේවා මැත්ස් වලේවා මේ වැඩි තියෙන අනිත් ඒවා කියලා නෝම හරි the hemispherical container of radius r is completely filled with water and the number කියන number 2 කියලා දාලා 2019 කියලා ගන්න ප්‍රශ්නේ නැහැ number 8 කියලා දැම්ම නේද උඩ කමන්නේ අවුරුදු තියෙනවනේ අපි ගාව 2019 this water is poured into a glass container in the shape of a prism having the triangular cross section with the measurements shown in the figure cross section matakada ona prism ekak deela dena palage samanyen denawa adu dennema naha prism ekak oyata 2019 deela denna thi eka thuna kohom yadala dana dennema cone sphere cylinder ne dan meka prism ekak patawa menna me wage ekak thiyena මේක විතරයි වල දීලා හැදින්නේ හැදින්නේ අන්න බලන්න මොකද දෙක කියලා දෙනවා such මේ වතුර දැම්මහම measurement shown in the figure such that no water spills out වතුර උතුරල යන්නේ නැහැ නේද මම දැන් අර කතා කරන්නේ වතුර උතුරල යන්නේ නැත්නම් මේ හරියට ඇවිල්ලා ඇතිනේ ඒ කියන්නේ නම් මේක වොලියුම් එක තාපිත ඉලේ ඉතු වෙනවා හරි නේ then the water fills this glass container to height 10 cm to 10 cm 10ක් වෙනකම් පිළිනවා හැබැයි හොඳට කලබලයි මේ කියවල අරගන්නම් හරියට දේර ටික ගාන හොඳට තේරුම් ගත්තොත් හරියට සිහ ගන්න බාහිර කිවල එහෙම මෙහෙම නගලා තේරුම් ගත්තේ නැත්නම් මේ කියතන වලදේ show that the radius r of the hemisphere container is obtained by this on I show that එකක් තියෙනවා show that කියනකොට මොකද අපි කරන්නේ මොනවා හරි දෙකක් සමාන කරනවා සමාන කරන්න දැන් තියෙනවා නේ කොයි ආයේ මොකක්ද මේ මේකේ වෝල් මේ මේ භාජනයේ තියෙන මේ වෝටර් ටික මේ කන්ටේනර් එකේ තියෙනකොට මේ හැඩේ ගන්නවා මේකට දැම්මම දැන් මේ වගේ ප්‍රිස්ම එකක හැඩේ ගන්නවා එතකොට දැන් අපි එකම වොලියුම් එක වතුර ටික මේක තියෙනකොට ඒකේ වොලියුම් එකේ වෝටර් ටික හොයන්න වොලියුම් එක මේකට ගමන් ඒකේ හැඩේ වොලියුම් එකකින් එකවර සමාන කරා එච්චර හරි හරි අපි මේක මේ ඕනනම් එකපාරට ලියන්න පුළුවන් ඉතින් මේනිස් ඒකේ වොලියුම් එකයි මේ කන්ටේනර් එකේ වොලියුම් එකයි සමානයි මේක 10 cm හැබැයි මේක 4 cm 6 cm මේක r ඔබ තමයි දැන් මොකද කරන්නේ පුළුවන් නේද 1 step කියන්න අනිත් බලන්න මෙයා කියන r formula එක ගේමු අපි r 4 over 3 pi කලබලද මිනිහ කල්පනා කරන මොකද ස්ටේ කියන්න අද වෙලා දකගන්න r අඩුයි 3 අඩුයි 4 අඩුයි ඒවා බලන්න r හරි මේ තමයි මේ මේකේ කොහොමද වලින්ද කොහොමද area of the cross section equal height area of the
මම මේ දැනට පාරක් අස් බලලා ගන්නවොත් මෙහෙම කියන්න section into height ඔන්න formula දැන් මොකද සතුත්තර හරි සින මේක අත්වෙන කාරණාවක් හතරට තියෙනවා තව එකක් දාලා පොඩ්ඩක් හදලා නම් ඕනේ අපි අර පේපර් එක පොඩ්ඩක් බලන්න ඕනේ පේපර් එක හැදුවද අදත් එකක් දැම්මා තමයි අදත් එකක් දාලා තිනවා පේපර් 1 එකේ පාර්ට් B හදන්න right ඉනිචරේ සබ්ස්ක්‍රයිබ් කරන්න හා මේක තේරුණා නේද මේ වෝටර් මේ මෙතන තියෙන වෝටර් එකේ වොලියුම් එක කන්ටේනර්ස් වල හැඩයට තියෙන මේක කියනකොට මේක හැඩයට තියෙනවා මේක කියනකොට මේක හැඩයට එකම වෝටර් සේම් ක්වොන්ටිටි ඔෆ් වෝටර් අනස්තුත් මෙයාගෙන් මේක හොයන මෙයාගෙන් මේක හොයන දැන් මේක තමයි ඉතින් මෙහෙම දැනගන්න දැන් විභාගෙත් මෙහෙම දැනගත්තා නම් හරියට බලන්න තන අරියාසයෙන් ඉන්න වැඩ තියෙනවා එහෙමද ඒ මාගින් බලන්නකොට Four over three. Then we watch the footer in the underground and make Akala feel it. Watch a little one. Make a liaison in a when the water is in the hemispherical container, the volume till the end. Game put it to make a make a command of the ball. That the paper last time they can the people. Very clear. Your club will be next. A P. I will dama the 722 upon 7 dama. That's the open. දාන්න වෙයි ගන්න දෙහා පැත්තේ ෆයිල් එකක් එන්නේ එහෙම දෙවයි කිව්වට කිය කල්පනා නා ඉස්සල ගන්න දෙපැත්තේම ෆයිල් එකක් ආවනේ ස්කීල් එකයි පද කන්ටේනර් එක මොකද කියන්නේ ඒක ස්කීල් එකක් දෙකේ ෆයිල් එක මේක නේ මේ පැත්තේ ෆයිල් එකක් නෑ ඒක විතර ගන්න ඕනේ එහෙම දෙයි ආන තමයි බලනෝ ඊට පස්සේ මේකයි ඒරියා ද ක්‍රොස් සෙක්ෂන් රයිට් ට්‍රයිඇන්ගල් ට්‍රයිඇන්ගල් එකේ ඒරියා කරන්නේ කොහොමද how to find the area for right angle triangle මේක බේස් මේක හයිට් ගන්නවා හා බේස් ඉස් 6 කට්ටොත් හයිට් ඉස් 4 if the base is 4 height is 6 and the length is 10 10 එහෙනම් 10 කුසලින වතුර තියෙන්නේ හයිට් එක කියලා ඉමිස් කියන්නේ කොහොමද දෙපැත්තම ඉමිස් තියෙනවා ෆෝමියුලා එකක් තියෙන ඉමිස් ඕනේ චුට්ටක් මේක ඕනනම් පොඩ්ඩක් සිම්ප්ලිෆයි කරන්නත් පුළුවන් නැත්නම් මේක කොහොම ආ කියුබ් එක කොහොම සෙට් එක පිටින්ම මේ පැත්තට දාන්නත් පුළුවන් මේක තේරෙනවද මෙහෙමත් පුළුවන් ඕගලන්ට කිව්වේ නෑ එහෙම කරන්න ඕගලෝ නම් බක්කදලා ඉලක්කම් කපනවා ඕනනම් මෙහෙම පුළුවන් මේ බලන්න මේක තේරෙනවද කියලා ඉරක් ගහලා 237 and there are thing code code tamange dakkanne ne technique karaganna now simplify kohomada 22 cut karanako metana 44 ekak cut karanawane 22 ha 5 thiyenawane o මාක් වුණා වගේ හදනවා. පයි එක උත්තරේ දිනනවා. ඒක පයි දිනනවා. ලැබෙන්නේ නැහැ උත්තරේ. ඒක තමයි අපි අර ගන්න හරියට කියන්නේ උත්තරේ වෙනකන් කියවන්න. උත්තරේ තියෙන in terms of pi. ඒතර pi එක තියෙනවා. ඒක අර අපේ ප්‍රශ්නෙකුත් උනානේ මේක ඇතර pi වලට 22 වශයෙන් ගන්නවද නැද්ද කියලා. ඒක මමයි වැරද්දි. මොකද උත්තරේ ගන්න answer එකට එනකම්ම කියවන්න ඕනේ. ඒක කියවන මේ පොඩුවට එනවා. එන්න pi ගන්න වෙනවා. එම් කියලා දැන් හරි දැන් 1 over 2 6 4 10 ඉතින් ඇහුවා then 4 5 goes down 2
Then 4 cut karana, 2 cut karana making 3. Now 2 cut karana, then there are 9 hatter. Hatter in. There are the heavy side. Ekasiyas loko. Half, six, 4, and I don't want to do it. How do you mean? The heart attack, I have to make a yes for 5. Half equals 180, 4, 5. Then you think, you go to me. Can you leave a kid? You fruit take a man, right? Need a kid. Therefore, the answer of Indiana, R equals square cube root of 185 is the answer. May 3 is the main, may 4 capillary, no, eh? R 3 is the answer, maybe cube root. Third root take a thing. This is the answer. I mean, I'm going to have a thumbs, 4 marks. Let me tell you how to hide. You have to substitute 5 plus 3.14 and 5 logarithm. That's what I mean. Now the other thing. Other have the meaning, other one. R equals 180 over 3.14. Make a decatum team of 1/3 in the total of 9. And if I take a set of 2 and make a set of 2 over what I mean. Only a single outlet. Cube root can 1/3 in 10 log of 1. I'm on the knee on that. With us. The heart, the silent heart, the electron of the game. That the heart of place, the Hanaman place, the Hanaman place yet not there. Come out for that. One will be on 1/3. Make a Telima, the Anapuranga, 1/3, get a river command, and you will get a Monday Paragonetu. Times will be 180 minus 1/3 times AB 3.14. And you know, it's called the Mahatana, it's called the Samadhi, the 1/3 to me, the Ampala, Pastik, in the Dante. If my Pulu, you know, what are the normal? It is happening, may I be of Pala to him, the Dante, may I be of Pala to him, the Dante, the Ampala, and the Pastor. Whole number part again, number 3, the decimal point is here. Before the decimal point, 3 digits, then 2.180. Is 2550. Minus 1/3. Before the decimal point, 31.4. At this number, 49, 69. I mean, then make a two name bedan, sound of quarantine or anything in the middle of the 2.8553 divided by 3, meanwhile, tomorrow at 38.5. Make a Nikamila from here, and make bargain.